මාලිනී ෆොන්සේකා නම කියූ සැණින් අප කවුරුත් හඳුනන ආදරය කරන ලාංකීය කලා ලෝකයේ අති දක්ෂ රංගන ශිල්පිනියක් තමයි ඇය. ඉතින් ඇය ගැන කනගාටුදායක ආරංචියක් දැනගන්න ලැබුණා. ඇය මේ වෙද්දි අසනීප තත්ත්වයෙන් පසුවන බවයි වාර්තා වන්නේ. මේ ඒ සම්බන්ධයෙන් දයන් විතාරණ ඔහුගේ මුහුණු පොතට එක් කර තිබූ සටහනකුයි. නිළි රැජිනියන්ට ජාතියේ ආදරය සමගින් කඩිනම් සුවසෙත අත්වේවායි පතමු. ශ්‍රී ලාංකීය සිනමාවේ නිළි රැජින ලෙසින් කිරුළු පලන් ආචාර්ය මාලිනී සෙනෙහිලතා ෆොන්සේකා යනු අප දුටු ආසියාවේ ආශ්චර්යයි. මේ වන විට තරමක් අසනීප තත්ත්වයෙන් පසුවන හෙයින් ප්‍රතිකාර ගනිමින් සිටින ඇයට මේ මොහොතේ අප සැවොම එක්ව කඩිනම් සුවසෙත පැතිය යුතු වන්නෙමු. ඇයගේ ඉක්මන් සුවය වෙනුවෙන් අපේ සුව ප්‍රාර්ථනා එක් කිරීමේ විශේෂ ආශිර්වාදාත්මක බෝධි පූජාමය පින්කමක් එළඹෙන 9 වැනි ඉරු දින සවස් යාමයේ 4 හෝරාවට කොළඹ ගංගාරාම විහාරස්ථානයේදී පැවැත්වීමට සිල්වර් ස්ක්‍රීන් සංවිධානය සියලු කටයුතු සැලසුම් කොට ඇත. ඒ නිසාවෙන් හැකි අයුරින් ඔබ සියලු දෙනාට ඒ වෙනුවෙන් සහභාගී වන්නැයි ඇරයුම් කරන්නෙමි. ආදරණීය මාලිනී අක්කාට තෙරුවන් සරණින් නිදුක් නිරෝගී සුවයෙන් හැකි විගස කඩිනම් සුවසෙතම ලැබේවායි ප්‍රාර්ථනා කරන්නෙමි. ඉතින් අපිත් එතුමියට ඉක්මන් සුව ප්‍රාර්ථනා කරමු. මේ පිළිබඳව ඔබගේ අදහස් පහතින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා.